අයිබෝන් කියලා පිළිගන්නවා අපේ තවත් React.js වීඩියෝ එකකට. අද අපි කතා කරන්න හදන්නේ React hooks ගැන. අපි කලින් වීඩියෝස් වලදී කතා කරා කොහොමද state එකක් හදාගන්නේ කියලා React use state කියන React hook එක පාවිච්චි කරලා. නමුත් අපි ඒ ගැන ඩීටේල් කතා කරේ නැහැ. මේ වීඩියෝ සීරීස් එකේ ඉඳලා අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ React hooks ගැන. අපි React documentation එකේ දෙන හැම React hooks එකක් ගැනම ඩීටේල් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අපි React documentation එකේ තියෙන React hooks ගැන කතා කරාට පස්සේ අපිට පුළුවන් custom hook එකක් අපිම හදාගන්නේ කොහොමද කියලාත් කතා කරන්න React.js වල. ඒ වගේම තමයි custom hook එකක් අපි හදාගන්නේ ඇයි? ඒක හදාගත්තට පස්සේ අපිට කරන්න පුළුවන් දේවල් මොනවද වගේ කියන දේවලුත් අපි යටට කතා කරනවා. හරි කොහොම වෙතත් අපි අද කතා කරන්න හදන්නේ use state සහ use effect කියන React hook දෙක ගැන. අපි එහෙනම් ඒ ගැන ඩීටේල් කතා කරලා බලමු. ඔයා දන්නවා React වල ඔයාට state එකක් හදාගන්න ඕන නම් ඔයා කලින් වීඩියෝස් බලනවා ඔයා දන්නවා React වල state එකක් කියන්නේ මොකක්ද කියන එක. එතකොට ඔයාට simply state එකක් හදාගන්න ඕන නම් ඔයාගේ functional component එකක් ඇතුලේ React hooks පාවිච්චි කරලා ඔයාට පුළුවන් use state කියන React hook එක පාවිච්චි කරන්න ඔයාට ඕන කරන state variable එකක් හදාගන්න. ඒක අපි කරන්නේ අපි කලින් කතා කරා වගේම අපිට පුළුවන් මේ විදිහට variable එකක් හදාගන්න const. ඊට පස්සේ අපි මෙහෙම square bracket open කරනවා. අපි square bracket ඇතුලේ තමයි variable name එක සහ ඒ variable එකට data set කරන්න ඕන කරන set එක set කරන්නේ. එතකොට අපි React hook එක පාවිච්චි කරන්නේ ඇත්තටම use state කියන එක අපිට React library එකෙන් දෙනවා. අපි මේ import කරන් තියෙන React වලින් අපිට පුළුවන් ගන්න use state කියන React hook එක මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් මේක මෙන්න මේ විදිහට function එකක් වගේ අපිට හදාගන්න. එතකොට ඇත්තටම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී මෙයාලා මෙතන මේ ගැන detail දීලා තිනවා return a stateful value and a function to update it කියලා. එතකොට මෙතනදී වෙන්නේ පළවෙනි කොටස තියෙනවා මෙන්න මෙතන තමයි state variable එක වෙන්නේ stateful value එක වෙන්නේ. එතකොට දෙවෙනියට යා method එකක් දෙනවා. ඒක update කරන්න වෙනම method එකක් අපිට දෙනවා. එතකොට අපිට එන්නේ value දෙක පාවිච්චි කරලා අපිට පුළුවන් stateful variable එකක් හදාගන්න සහ එයාව update කරන්න. එතකොට simply මේ විදිහට තමයි අපි state variable එකක් හදාගන්නේ අපේ use state කියන React hook එක පාවිච්චි කරලා. එතකොට අපි මෙතනදී React library එක මේ විදිහට අපි පාවිච්චි කරාට ඔයාලට ඕනේ නම් පුළුවන් මෙතනට comma එකක් දාලා ඔයාලට පුළුවන් මෙතනම use state කියන hook එක මේ විදිහට ගන්න import කරගන්න. එතකොට ඔයාලට මේ library එකට කතා කරන්න ඕනේ නැහැ. ඔයාලට use state කියලා මේ විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. ඔයාලට ඔය කැමති විදිහකට use state එක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඔයාලට මෙතනට දෙන්න ඕන කරන්නේ ඔයාගේ stateful variable එක මොකක්ද කියන එක මම මේ වෙලාවේදී ගන්නවා ඒක user කියලා. එතකොට ඔයාලට දෙවෙනි parameter එක විදිහට ඔයාලට දෙන්න පුළුවන් ඔයාගේ set එක මොකක්ද කියලා. එහෙම නැත්නම් ඔයාගේ function එක මොකක්ද කියලා මේ stateful variable එක update කරන්න ඔයා පාවිච්චි කරන. එතකොට ඔයාට උදාහරණයක් විදිහට ඔයාලට මෙතන test කියලා දුන්නා කියලා හිතන්න. ඔයාලට මේ විදිහට මොකක් හරි function එකක් තමයි දෙන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට මේ කියන function එක පාවිච්චි කරලා ඔයාට පුළුවන් මේ තියෙන stateful variable එක update කරන්න. එතකොට මේක standard එකක් විදිහට අපි කරන්නේ මෙන්න මෙතනට දාන function name එක අපි හැම වෙලේම පාවිච්චි කරන්නේ set කියන එකේ prefix එකක් විදිහට අරගෙන ඊට පස්සේ අපි මේ stateful variable name එක camel case වලින් අපි පාවිච්චි කරන උදාහරණයක් විදිහට මෙන්න මෙහෙම. එතකොට අපි user කියන stateful variable එක හදා ගන්නවා නම් ඒකට value set කරන update කරන method එක විදිහට අපි හදාගන්නේ set user කියලා මෙන්න මේ විදිහට. ඇත්තටම මෙතනට ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන් මෙන්න මේ වගේ. ඒක කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. නමුත් standard එකක් විදිහට ඔයා මෙතනට set එකක් දුන්නා නම් හරි. මෙතන variable එක user නම් ඔයාට set user වගේ එකක් දුන්නා නම් හරි. එතකොට මෙන්න මේ කියන use state එක ඔයා මේ විදිහට හදනකොට ඔයාට මෙතනට කිසිම value එකක් නොදීන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාට එතනට value එකක් දෙන්නත් පුළුවන්. උදාහරණයක් විදිහට ඔයා මෙතනට මොකක් හරි value එකක් දුන්නොත් ඒක තමයි default value එක වෙන්නේ මේ අදාළ කරන state variable එකේ. උදාහරණයක් විදිහට මම මෙතනට ඇවිල්ලා මම මෙතනදී අපි කලින් වීඩියෝස් වල කතා කරා කොහොමද variable එකක් අපේ JSX element වල දාන්නේ කියලා. එතකොට මෙතනදී අපිට පුළුවන් user කියන state variable එක මේ විදිහට අපිට print කරගන්න JSX element ඇතුලේ. එතකොට මම මෙතනට මොකක් හරි value එකක් තියෙනවා නම් මොකක් හරි එකක් දීලා අපි state variable එක default value එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ value එක මෙතන print වෙනවා. මෙන්න මේක පාවිච්චි කරගෙන. මම හිතනවා ඔයාලට ඒක පැහැදිලි ඇති කියලා. එතකොට ඔයාලට ඕනේ නම් ඔයාලට මේ default value එක update කරන්න ඔයාලට පුළුවන්. ඔයාගේ මෙන්න මේ test කියන මෙතනට මම දාගත්ත දෙවෙනි parameter එක විදිහට මම දාගත්ත මේ method එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන්
මේ අදාළ කරන stateful variable අප්ඩේට් කරන්න. උදාහරණයක් විදිහට මම මෙතනට දාගන්නවා මොකක් හරි බටන් එකක්. එතකොට මට ලේසි වෙන නිසා අපි කතා කරා කොහොමද event handlers එහෙම කරන්න කියලා React වල. ඒක නිසා මම හිතනවා ඔයාට මේ සම්බන්ධව ගැටලුවක් නැතුව ඇති කියලා. ඔයා event handling සම්බන්ධව දන්නේ නැත්නම් ඔයාට පුළුවන් අපේ event handling කියන වීඩියෝ එක බලලා මේ ගැන ඩීටේල් අයිඩියා එකක් ගන්න කොහොමද මේ event handle කරන්නේ React වල කියලා සහ ඒවා වැඩ කරන්නේ කොහොමද කියන එක ගැන. මම මේ ගැන මෙතනදී කියන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම මෙතනදී simply event එකක් හදාගන්න event handle එකක් එක්ක මම දාගන්නවා handle click කියලා මේ වගේ handle එකක්. ඊට පස්සේ මම මෙතනට click වගේ මොකක් හරි text එකක් දාගන්නවා. ඊට පස්සේ මම මෙන්න මේ කියන function එක හදාගන්නවා මෙතන. මේවා event handling වලට අදාළ implementation. ඔයා මේ සම්බන්ධව දන්නේ නැතිනම් ඔයාලට පුළුවන් අපේ මේ වීඩියෝ එක බලලා event handling කියන වීඩියෝ එක බලලා මේ ගැන ඉගෙන ගන්න. එතකොට අපි මේ විදිහට හදාගත්තට පස්සේ අපිට මේ click කියන බටන් එක මේ විදිහට එනවා. ඒක click කරනකොට මෙන්න මේ අදාළ event handler function එක තමයි call වෙන්නේ. එතකොට මම මේ කියන එක ඇතුළේදී මම කිව්වොත් එහෙම මෙයාගේ test කියන එක පාවිච්චි කරලා value එක වෙනස් කරන්න කියලා මම උදාහරණයක් විදිහට මෙතනට පාවිච්චි කරනවා random number එකක්. එතකොට click කරන වාරයක් ගානේ ඔයාලට පුළුවන් වෙනවා අප්ඩේට් වෙන නම්බර් එක බලාගන්න. එතකොට මට පුළුවන් math කියන library එකේ පාවිච්චි කරලා ඒකේ random කියන method එකට කතා කරපුවාම අපිට random නම්බර් එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ මම ඒක මේ විදිහට save කරනවා. ඊට පස්සේ මම click කරනකොට බලා ගන්න පුළුවන් වෙයි. click කරන වාරයක් ගානේ ඔයාගේ මේ කියන state එක update වෙන නිසා user කියන එක මෙතනදී එක print වෙනවා. එතකොට ඒ update වෙන හැම වාරයක් ගානෙම ඔයාගේ web view එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ value එක මේ විදිහට update වෙනවා. මම random එකක් මේ විදිහට ගත්තේ ඔයාලට පෙන්වන්න ඕන නිසා ඔයාලට කැමති value එක මේකට දාලා update කරන්න පුළුවන්. එතකොට මෙතනදී ඔයා පාවිච්චි කරන name එක මොකක්ද කියන එක ඒක ඔයාලට freedom එක තියෙන ඕන විදිහට select කරගන්න. නමුත් standard එකක් විදිහට ඔයාගේ state variable name එක camel case විදිහට පාවිච්චි කරන්න set එකක් වගේ මෙන්න මෙහෙම. set user වගේ මෙන්න මේ විදිහට පාවිච්චි කරා නම් හරියි. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒක මෙන්න මේ ක්‍රමයට use කරන්න. එතකොට මෙතනදිත් ඔයා මේ click කරනකොට අර කිසි ගැටලුවක් නැහැ. ඔයාට ඕන කරන functionalities මේ විදිහට බලා ගන්න පුළුවන්. එතකොට ඔන්න ඔය දේ තමයි අපිට කරන්න පුළුවන් user state කියන එක පාවිච්චි කරලා. ඊට අමතරව අපි මෙතෙන්ට දුන්නේ මේ string value එකක්. හැබැයි ඔයාට මේක empty තියන්නත් පුළුවන්. ඒක null එකක් විදිහට තියන්නත් පුළුවන්. එතකොට කිසිම දෙයක් නැහැ. නමුත් ඔයා මේ click කරනකොට ඔයාට values එනවා මෙන්න මේ වගේ. එතකොට ඔයාට මේ විදිහට කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට පුළුවන් මේක ඇතුලේ ඔයාට object එකක් තියාගෙන ඉන්න පුළුවන්. ඒ වගේම pre-define කරපු properties තියෙන object එකක් තියාගෙන ඉන්නත් පුළුවන්. එහෙම කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. ඔයාට මෙන්න මේ විදිහට තියාගෙන ඉන්න පුළුවන්. ඒක සමහරවිට තව children properties තියෙන complex object එකක් වෙන්නත් පුළුවන්. ඒකේ කිසි ගැටලුවක් නැහැ. එතකොට මේ සම්පූර්ණ object එක තමයි ඔයාගේ state එක විදිහට ඔයා රෙජිස්ටර් කරගෙන තියෙන. එතකොට මේ වගේ දෙයක් ඔයා වෙනස් කරනවා නම් දැන් මෙතනදී ඔයාට මේ white page එකක් එන්න හේතුව අපි කෙලින්ම user කියන එක තමයි print කරන්නේ. මෙතන JSX element එකේ අපි පාවිච්චි කරන්නේ. නමුත් ඒක object එකක්. එතකොට object එකක් එහෙම පිටින්ම ඔයාට JSX element එකක් ඇතුලේ පාවිච්චි කරන්න බෑ. ඒක නිසා තමයි ඔක් වෙන්නේ. එතකොට ඔයා මෙතන dot තියලා first name කියන එක property එක පාවිච්චි කරත් ඔයාට බලා ගන්න පුළුවන් වෙයි. first name කියන property එක මේ විදිහට print වෙනවා. එතකොට මේක click කරනකොට දැන් අපි ආයෙ කරන්නේ math.random කියන එකෙන් එකක් set කරන එක විතරයි. අපි first name එකට value එකක් දෙන්නේ නැහැ. මෙතන print කරලා තියෙන first name එකකින් හින්දා අපිට කිසිම දෙයක් ආයෙ බලා ගන්න නැහැ. ඒතකොට ඒ වගේ දෙයක් ඔයා update කරනවා නම් ඔයාලට පුළුවන් මෙතනම මොකද්ද කරන්න ඕනේ first name කියන එකට මෙන්න මේම random value එකක් දෙන්න කියලා ඔයාලට මේ වගේ set කරන්න පුළුවන්. එතකොට ඔයා මේ click කරනකොට අර කලින් විදිහටම ඔයාලට බලා ගන්න පුළුවන් අපේ expected values මේ විදිහට print වෙනවා අපේ web view එක උඩ. හරි මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා මේ use state කියන hook එක අපි කොහොමද පාවිච්චි කරන්න කියන එක. ඇත්තටම අපි use state එකකින් කරන්න අපි කලින් කතා කරා වගේ අපිට stateful variable එකක් තියාගෙන ඒක ඕන කරන විදිහට update කරගන්න එක තමයි අපිට කරන්න පුළුවන්කම තියෙන්නේ. හරි අපි දැන් එහෙනම් කතා කරමු use effect කියන React hook එක ගැන. use effect කියලා කියන්නේ ඇත්තටම ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් එක ඔයා දන්නවා අපි කතා කරා class component එකක් ඇතුලේ component did mount component did update component will unmount වගේ කියන life cycle methods අපි කතා කරා. එතකොට class component එකක් ඇතුලේ ඔයාලට ඒ වගේ life cycle methods තියෙනවා. නමුත් functional component එකක් ඇතුලට ඔයාලට ආවට පස්සේ ඔයාලට මේ වගේ දේවල් handle කරන්න ලේසිම ක්‍රමය තමයි React ලා introduce කරලා තියෙන මේ hooks. එතකොට ඔයාලට use effect කියන React hook එක පාවිච්චි කරලා ඔයාලට achieve කරන්න පුළුවන් ඒ වගේ implementation. මම දැනට මේ කියන implementation එක මෙහෙම තියාගන්නවා. අපේ මේ state variable ඒ විදිහට තියාගන්නවා. නමුත් මම දැන් ඔයාලට කියලා දෙන්න හදන්නේ use effect කියන React hook එක ගැන.
use effect කියන React hook එක අපි පාවිච්චි කරන්නේ application එකේ rendering process එක වෙනකොට එහෙම නැත්නම් render වෙනකොට එයාගේ අදාළ කරන content එක use effect එකට අපිට function එක register කරලා තියන්න පුළුවන්. එතකොට මොනම වෙලාවක හරි ඔයාගේ React component එක update වෙනවා නම් re-render වෙනවා නම් වගේ දෙයක් වෙනවා නම් මේ React hook එකට අපි register කරලා තියෙන function එක call වෙනවා. එතකොට ඒක ඇතුළතදී අපිට මොනවා හරි අදාළ කරන implementation තියාගන්න පුළුවන්. අපේ state එක update වෙන වෙලාවට මොකද ඇත්තටම වෙන්න ඕන කියන වගේ දේවල් අපිට මොන හරි dependency හදාගෙන නැත්නම් මේ render වෙන අවස්ථාවට ඒ තියෙන event එක හරියටම catch කරගෙන අපිට ඕන කරන functionalities implement කරන්න අපිට මේ React hook පාවිච්චි කරන්න පුළුවන්. එතකොට React වල මේ තියෙන use effect කියන එක අපි පාවිච්චි කරන්නේ මම දැනට මෙතන මේ විදිහට කරන එක මම පොඩ්ඩක් අයින් කරන්නම්. මොකද නැත්නම් ඒක ඔයාට ගොඩක් අනවශ්‍ය විදිහට මෙතන පේන්න එක ඉඩක් ගන්න හදනවා. ඒක නිසා මම ඒක පොඩ්ඩක් අයින් කරන්න. ඔයාට React වල තියෙන use effect කියන එක පාවිච්චි කරන්න ඕන නම් ඔයාලට මෙතනට මේක ගන්න පුළුවන් use effect කියන hook එක මෙන්න මේ ක්‍රමයට. අරගෙන ඔයාලට පුළුවන් ඒ use effect එකට ඔයාට දෙන්න පුළුවන් එයා accept කරන්න එක effect එකක්. ඒ කියන්නේ effect එකක් කියලා කියන්නේ ඒක function එකක්. ඔයාලට පුළුවන් anonymous function එකක් මෙන්න මේ විදිහට හදන්න JavaScript වල මම හිතන්නේ ඔයා ඒ ගැන දන්නවා. එහෙම නැත්නම් ඔයාලට මේක කෙලින්ම function කියලා ලියලා function එකක් විදිහට හදන්නත් පුළුවන්. එතකොට මෙතනදී React වල තියෙන use effect කියන එක කරන්නේ මොන හරි වගේ මේ කියන අදාළ කරන මේ component එක render වෙනවා නම් state එකක් update වෙනවා වගේ දෙයක් වෙනවා නම් මේ අදාළ කරන function එකට call කරන එක තමයි default කරන්නේ. උදාහරණයක් විදිහට මම මෙතෙන්ට ගත්තොත් එහෙම console.log කරනවා use effect call මගේ මොකක් හරි මම message එකක් මෙහෙම log එකේ වෙන්න දාන්න. ඒතර ඔයාලට පේන ඇති මම save කරපු ගමන් ඒක මේ විදිහට print වුණා. එතකොට ඒ කියන්නේ පළවෙනි පාරව render වෙනකොට මේක call වුණා. ඒ වගේම තමයි දැන් මම මෙතන මේ button එක click කරනකොට කරලා තියෙන්නේ මෙන්න මේ set user හරහා මෙන්න මේ මගේ user කියන state variable එක update කරපෙක විතරයි. මම මේ use effect එකට සම්බන්ධ මුකුත් කරලා නැහැ. මෙතනදී ඔයා දන්නවා අපේ සාමාන්‍යයෙන් මෙහෙම state එකක් update වෙනකොට මෙන්න මේ කියන component එකේ මෙන්න මේ තියෙන changes apply වෙලා ආපහු ඒ අදාළ කරන changes ටික DOM එකට render වෙනවා. අපි ගැන කතා කරා. එතකොට මෙතනදී මොකද වෙන්නේ අපි මෙන්න මේ ක්‍රමයට implementation එකක් කරොත් අපි කිව්වා යම්කිසි rendering එකක් වෙනවා නම් අපි component එකක් ඇතුලේ මෙන්න මේ function එක call වෙනවා කියලා. අපි බලමු ඇත්තට මේක වෙනවද කියලා. දැන් මම මේ button එක click කරනකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙතන use effect call කියන මෙන්න මේ කියන log එකක් ඇදුණා. දැන් මම ආයෙ click කරොත් එහෙම ආයෙත් ඒක වදිනවා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මම click කරන වාරයක් ගානේ ඒ අදාළ කරන message එක මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේ කියන callback function එක trigger කරනවා මෙහා මෙහෙම state එකක් update වෙනවා නම් හරි මේ ඇත්තටම මේ අදාළ කරන component එක re-render වෙනවා නම් මෙන්න මේ කියන function එක call වෙනවා. එතකොට මම හිතන්නේ ඔයාලට තේරුම් ගන්න පුළුවන් මේක කොහොමද වැඩ කරන්නේ කියලා. හරියට නිකන් දැන් මේක වැඩ කරන්නේ component did update වගේ කියන life cycle method එකට සම්බන්ධ විදියට. එතකොට මම මේක නිකම් එකපාරම මේක load කරොත් එහෙම මම මේක reload කරොත් එහෙම මට බලා ගන්න පුළුවන් පළවෙනි වතාවේ use effect call කියන එක trigger වුණා මම reload කරපු ගමන්. ඒ කියන්නේ component did mount කියන එකට තමයි මේක මේ දැන් මේ print උනේ. හැබැයි මම මේක දැන් ආපහු click කරනකොට දැන් මේ click කරන වාරයක් ගානේ මේක call වෙනවා කියලා කියන්නේ component did update කියන life cycle method එකට අදාළ කරන event එකත් මෙතනට catch වෙනවා කියන එක තමයි අපිට මේකෙන් තේරුම් ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට මට හිතෙනවා ඔයාලට පැහැදිලි ඇති කියලා ඔයාගේ class component එකේ තියෙන life cycle methods වල වෙන දේවල් ඔයාලට React hooks use effect කියන React hook එක පාවිච්චි කරලා කරගන්න පුළුවන් කියන එක. එතකොට මෙතනදී දැන් අපිට තියෙන අනිත් ගැටලුව තමයි ඇත්තටම දැන් මේ විදියට render වෙනවා නම් අපි මේ state එකක් update කරන වාරයක් ගන්න මෙහෙම වෙනවා නම් ඔයා හිතන්න මෙතනට ඔයා දීලා තියෙන මොකක් හරි complex logic එකක් execute කරන්න කියලා. එතකොට ඒ වගේ දෙයක් තියෙනවා නම් ඔයාගේ මේ අදාළ කරන component එක re-render වෙන හැම වාරයක් ගානෙදිම අදාළ කරන ඔයාගේ function එක එහෙම නැත්නම් ඔයාගේ implementation ටික call වෙනවා. එතකොට එතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මේ performance වලට ප්‍රශ්නයක් තියෙනවා. මොකද හේතුව තමයි ඒ හැම වෙලේම මේක re-render වෙනකොට මේක call වෙනවා නම් එතකොට මෙතනටත් effort එකක් යාට දාන්න වෙනවා. ඇත්තටම මේ අදාළ කරන logic එකක් execute කරන්න හැම rendering එකක් යටතේදීම. එතකොට ඇත්තටම අපි කොහොමද ඒක නවත්තන්නේ? මේ use effect කියන එකේදී ඇත්තටම මෙන්න මේ තියෙන function එක callback function එක බලාපොරොත්තු වෙනවා වගේම යාගේ second parameter එක විදිහට යා array එකක් බලාපොරොත්තු වෙනවා. ඒ array එකේදී යා බලාපොරොත්තු වෙන්නේ මේ අදාළ කරන use effect එකට අපි මේ දාපු callback function එක call කරන්න ඕනේ මොන වෙලාවෙද්ද කියන එක අපිට
මෙන්න මේ කියන array එක පාවිච්චි කරලා අපිට දෙන්න පුළුවන්. අපි මෙතනට array එකක් දැම්මේ නැත්නම් ඔයාට බලා ගන්න පුළුවන්කම තිබුණා මේක component did mount component did update කියන හැම වෙලාවකදීම trigger වුණා. නමුත් අපි මේ විදිහට අපි මේ square bracket එකක් දාලා empty තිබ්බොත් එහෙම දාලා මම මේක save කරනවා. කළා මම මේක reload උත් කරනවා. ඒකට බලා ගන්න පුළුවන් වෙයි first time use effect call කියන එක call වුණා. ඒ කියන්නේ component did mount කියන එක තාමත් වැඩ කරනවා. දැන් මම ගිහිල්ලා මේක ක්ලික් කරනවා. එතකොට බලා ගන්න පුළුවන් මේක ක්ලික් කරාට මේක call වෙන්නේ නැහැ. එතකොට ඔයාට මෙන්න මේ කියන ක්‍රමය පාවිච්චි කරලා කරන්න පුළුවන්. component did mount කියන ඒ කියන්නේ ඔයාගේ ඇත්තටම මේ component එක load වෙනකොට මොන හරි දෙයක් initialize කරන්න ඕන නම් උදාහරණයකට API call එකක් ගහන්න එහෙම නැත්නම් වෙන data set එකක් retrieve කරලා ඔයාට bind කරන්න වගේ state එකක් update කරන්න වගේ කරන දේවල් rendering එක වෙන වෙලාවට විතරක් කරන්න ඕන නම් ඔයාට මෙන්න මේ ක්‍රමයට ඔයාට use effect එක පාවිච්චි කරන්න පුළුවන්. මම හිතන එක පැහැදිලි ඇති කියලා. එතකොට දැන් අපි මෙතනදී අහපව re-render කරා කියලා අපේ component එක ඇත්තටම මේක අහපව call වෙන්නේ නැහැ. එතකොට අපිට මේ කියන ක්‍රමයේදී අපිට performance increase කරගන්න පුළුවන්. හේතුව මේක call වෙන්නේ එක වතාවයි ආයෙ call වෙන්නේ නැහැ. නමුත් දැන් අපිට ගැටලුවක් වෙනවා මෙහෙම. අපි හිතමු අපිට පෙන්වන්න ඕනේ user-ගේ නම අප්ඩේට් වෙන කියන්නේ first name එක කියන එක විතරක් අප්ඩේට් වෙනවා නම් ඇත්තටම අපිට API call එකක් ගහන්න ඕනේ නැත්නම් වෙන මොකක් හරි function එකක් වෙන මොකක් හරි logic එකක් execute කරන්න ඕනේ. මම මෙතනට දැනට දාගන්නවා your name is කියලා මම මෙතනට මෙහෙම දාගන්නවා. දැනට මෙන්න මේ ක්‍රමයට දාලා මම මෙතනට හදා ගන්නවා මොකද්ද? user කියන අපි හදාගත්ත state variable එක මෙන්න මේ කියන state එක මම මේක පොඩ්ඩක් move කරගන්න උඩට පැහැදිලි වෙන්න මෙන්න මේ ක්‍රමයට. ඊට පස්සේ මම මෙතනට දාගන්නවා මෙන්න මෙහෙම එකක්. your name is කියලා මේකේ first name එක මම දාගන්නවා. එතකොට ඔයාලට පේනවා ඇති මේක පළවෙනි පාර render වෙනකොටම your name is රන්දික කියන එක default value එක මෙතනට අරගෙන ඒක මේ විදිහට print වුණා. නමුත් මම මේක දැන් මෙහෙම click කරනකොට ඔයාලට ඒ වෙනස මුකුත් update එකක් පේන්නේ නැහැ. මොකද හේතුව අපි කලින් කතා කරා වගේ මෙන්න මේ කියන විදිහට අපි දැම්ම ගමන් අපිට component update එකට අදාළ කරන life cycle methods trigger වෙනවා වගේ event එකක් මේකෙදි trigger වෙන්නේ නැහැ. නමුත් ඔයා හිතන්න මේ වගේ first name කියන එක තරක් අප්ඩේට් වුණොත් මොකක් හරි logic එකක් execute කරන්න කියලා. එතකොට අන්න ඒ වගේ හැම වෙලාවකදීම ඔයාලට පුළුවන් මෙන්න මෙහෙම effect එකක් ලියලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනට දෙන්න ඔයා මේ use effect කියන එක depend වෙන්නේ මොන variable මතද කියන එක. උදාහරණයක් විදිහට ඔයා මෙන්න මේ ක්‍රමයට දුන්නොත් එහෙම මෙතනදි වෙන්නේ ඔයාගේ user.firstname කියන මෙන්න මේ කියන සම්පූර්ණම එකේ value එක මොනම වෙලාවකරි වෙනස් වෙනවා නම් අන්න ඒ වෙලාවට විතරක් මෙන්න මෙයාට call වෙන එක තමයි මෙන්න මේ විදිහට ඔයා implement කරොත් වෙන්නේ. එතකොට මේ කියන එක ඔයා මේක දැන් reload කරලා බලමු. එතකොට reload කරනකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි your name is රන්දික කියන එක ආවා. first time මේක load වුණා ගැටලුවක් නැහැ. ඊට පස්සේ දැන් ඔයා මේක click කරනකොට ඔයාගේ නම update වෙනවනේ. ඒක නිසා ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි your name is කියලා ඒ update වෙන value එක මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි update වෙනවා. ඒ කියන්නේ ඔයාගේ first name එක update වෙන හැම වාරයක් ගානෙම දැන් මෙයා call වෙනවා. එතකොට ඔයාලට ඒකත් පැහැදිලි ඇති. නමුත් මම කරනවා මෙහෙම දෙයක්. දැන් first name කියන එක මම මෙතන මේ විදිහටම තියාගෙන මම තව property එකක් මෙතනට දා ගන්නවා last name කියලා. මෙන්න මේ වගේ. එතකොට මම මේකේ value එක දා ගන්නවා මෙන්න මේ විදිහට. දාගෙන මම මෙතන first name එක තමයි print කරන්නේ. නමුත් මම මෙතන මේ update කරන මේ handle click එක මේ button එක click කරන වෙලාවට මම update කරන්නේ last name එක first name එක නෙමෙයි. මම මෙන්න මේ වගේ වැඩක් කරනවා. එතකොට මම මේක පොඩ්ඩක් reload කරලා ගන්නවා. initial load එක මේ විදිහට බලා ගන්න පුළුවන්. එතකොට මෙතන මම මෙහෙම click කරනකොට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයාලට ආවේ your name is undefined කියලා. මොකද හේතුව ඔයා මෙන්න මේ කියන දැන් මේකට click එකක් කරනකොට ආ first name එක undefined කියලා තමයි වදින්නේ. මොකද හේතුව ඔයාගේ first name එක අයින් කරලා last name එක තමයි කෙලින්ම මේකට set කරන්නේ. ඒක හින්දා ඔයාගේ first name එකේ මේ first name කියන එකේ තිබ්බ initial value එක මෙතනින් ඔයා ගලවලා දානවා. අන්නේ value එක ගැලවෙන නිසා අපව මේක call වුණා. එතකොට එයා undefined නිසා මට undefined කියලා print වෙන එක තමයි මෙතනින් දැන් උනේ. නමුත් දැන් මට ඕන කරන්නේ මෙහෙම දෙයක්. කලින් තිබ්බ value එක මට තියාගන්න ඕනේ. හැබැයි last name එක විතරක් update කරන්න ඕනේ. ඒතර කොහොමද ඔයා එහෙම වැඩක් කරන්නේ? ඔයාලට පුළුවන් ඒක කරන්න. එක ක්‍රමයක් තමයි ඔයාලට ඕන කරන්නේ first name එක තියාගෙනම last name එක update කරන්න නම් එක ක්‍රමයක් තමයි ඔයාලට පුළුවන් first name කියන කෙනා සමානයි user කියන එකේ first name කියන එකම දෙන්න අපි කලින් කරා වගේ. ඔය එක ක්‍රමයක්. හරිද? හැබැයි ඔයාලට තව ගොඩක් properties තිබ්බොත් මේ හැම property එකක්ම ඔයාලට
කලින් තියෙන එක තියාගන්න ඕනේ. හැබැයි අප්ඩේට් කරන්න වෙන තවත් එක ප්‍රොපර්ටි එකක් විතරයි නම් ඔයාලට ඇත්තටම මෙහෙම හැම ප්‍රොපර්ටි එකම මේ වගේ දාගෙන යකින් තේරුමක් නැහැ. එතකොට ඔයාලට මෙන්න මේ වෙලාවට අපි කලින් වීඩියෝදී කතා කරා ඔයාලට ස්ප්‍රෙඩ් කරන්න පුළුවන් ඔයාගේ එක ඔබ්ජෙක්ට් එකක්. එතකොට මම මේ විදිහට user කියන ඔබ්ජෙක්ට් එක stateful එක variable එක මම මේ විදිහට ස්ප්‍රෙඩ් කරලා ගන්නවා. එතකොට මෙතනදී කරන්නේ set user කියන එකට first name සහ last name කියන property දෙකම ස්ප්‍රෙඩ් කරනවා. හැබැයි ඊට පස්සේ මම ආයේ last name කියන property එක අප්ඩේට් කරන නිසා first name එක කලින් තිබ්බ එකම තියෙනවා. හැබැයි last name එක අප්ඩේට් වෙනවා. මම දැනට ඔයාලට මේක track කරගන්න ඕන නිසා last name කියන එක මම මෙතනින් print කරන්න. එතකොට ඔයාලට ටිකක් මේක තේරුම් ගන්න ලේසි වෙන නිසා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. දැන් console එකේ මොකක්ද වදින්නේ? your name is Randika. මෙතන වදිනවා ප්‍රසාද් කියලා. හේතුව මම මේක last name එක තමයි print කරේ. එතකොට මේක click කරන වෙලාවට දැන් ඔයා call කරන්නේ මෙතනට. එතකොට ආ first name එක වෙනස් කරන්නේ නැහැ. හැබැයි last name එක අප්ඩේට් කරනවා. එතකොට බලමු මොකක්ද වෙන වෙනස්කම කියලා. එතකොට දැන් මම මේක click කරනවා. මේක clear කරලා. එතකොට අර බලා ගන්න පුළුවන් වෙයි. දැන් last name එක මෙන්න මෙහෙම අප්ඩේට් වෙගෙන යනවා. හැබැයි ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන console එකේ ඔයාලට මෙන්න මේ console එක වදින්නේ නැහැ. ඒකට හේතුව තමයි මෙන්න මේ කියන use effect එක රඳා පවතින්නේ first name කියන එක මත විතරයි. ඒ කියන්නේ first name එක change වුණොත් මෙයා call වෙනවා. හැබැයි වෙන state update එකක් වුණා කියලා මෙයා call වෙන්නේ නැහැ. මං හිතනවා ඔයාලට ඒක පැහැදිලි ඇති කියලා. එතකොට ඔයා බැරි වෙලා හරි ඔයා මෙතනට last name කියන එක දැම්මුත් එහෙම. එතකොට මොකද වෙන්නේ? ඔයාලට බලා ගන්න පුළුවන් මේක ක්ලික් කරන වාරයක් ගන්න ඔයාලට මෙන්න මෙහෙම අදාළ කරන hook එක trigger වෙලා ඉවරලා මෙන්න මේ කියන console log එක මෙතන print වෙනවා. ඔයා last name එක වෙනස් කරන්න නැති ඉන්න හැම වෙලේම මේක රන්දික කියන එක තමයි ඉන්නේ. මම හිතනවා ඔයාලට මේ දේ පැහැදිලි ඇති කියලා. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් multiple dependencies මේකට දාන්න. ඒ කියන්නේ ඔයාලට comma separate කරලා ඔයාට කියන්න පුළුවන් මේක මෙන්න මේ කියන හැම property එකක් මතම depend වෙනවා කියලා. දැන් මෙතනදී මෙයා ඔයා කියලා තියෙන්නේ last name සහ first name කියන දෙකම මත මේ react hook එක depend වෙනවා කියන එක. හැබැයි ඔයාගේ අදාළ කරන logic අනුව ඔයා implement කරන logic අනුව ඔයාට මෙතනට දාන්න පුළුවන් මොකක් මතද ඔයාට මෙන්න මේ අදාළ කරන function එක execute වෙන්න ඕනේ කියන එක ඔයාට මෙන්න මෙතනදී define කරන්න පුළුවන්. මම හිතනවා ඔයාට ඒක පැහැදිලි ඇති කියලා. හරි. දැන් අපි මේ ගැන කතා කරා. ඒ කියන්නේ component did mount, component did update කියන එක කතා කරා. එතකොට update එකෙත් අපිට මෙන්න මේ වගේ එක එක dependency මත අපි කොහොමද අපේ hook එක trigger කරගන්නේ කියලා කතා කරා. එතකොට මෙන්න මේ විදිහට කරනකොට තියෙන වාසිය තමයි performance අපිට increase කරගන්න පුළුවන්. හැම වෙලෙම මෙයා call වෙන්නේ නැහැ. එතකොට අනවශ්‍ය විදිහට අපේ code එක ලොකු බරක් ගන්නෙ නැහැ. මොකද හේතුව එයා වැඩ කරන්නේ ඕන කරන variable change වෙනකොට විතරයි. ඒක නිසා ඔයා මොන හරි implement කරනවා නම් කිසිම වෙලාවක ඔයා කරන්න එපා මෙන්න මෙහෙම දේවල්. ඒ කියන්නේ මෙන්න මේ විදිහට ඔයාගේ effect එක තියන්න එපා. ඒක ගොඩක්ම risky. ඒක ගොඩක්ම අවදානම් දෙයක්. මොකද හේතුව මේක හැම වෙලෙම call වෙන නිසා ඔයාට හිතා ගන්න බැරි විදිහට issues එන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයා මතක තියාගන්න depend වෙන කිසිම variable එකක් නැත්තම් අඩුම තරමින් මෙන්න මෙහෙම square bracket දාලවත් ඔයා මේක ලිමිට් කරගන්න බලන්න මේකේ rendering process එක. මොකද හේතුව එතකොට මෙයා initial load එකේ විතරයි load දෙන්නේ call වෙන්නේ. ඊට පස්සේ මෙයා call වෙන්නේ නැති නිසා. ඒ දේවල් හරියට මතක තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් React application එක performance increase කරගන්න. එතකොට මෙන්න මේ දේවල් වගේම තමයි දැන් අපි කතා කරානේ component did mount එක did update එක වගේ දේවල්. හැබැයි අපි කොහොමද class component එක කරා වගේ component will unmount කියන life cycle method එක trigger කරගන්නේ අපේ මේ hooks පාවිච්චි කරලා. ඒකට අපිට කරන්න තියෙන මෙන්න මෙහෙම දෙයක්. මෙන්න මේ කියන use effect කියන එකේ මේ කියන පළවෙනි function එකට අපිට පුළුවන් return කරන්න තවත් function එකක් මෙන්න මේ වගේ. ඔයා මෙතනදී return කියලා දාලා ඔයා මෙන්න මෙහෙම තව function එකක් දුන්නොත් එහෙම මෙන්න මෙතන ඔයා දාන block එක ඇත්තටම වැඩ කරන්නේ මේ hook එක අදාළ කරන component එකකින් ගැලවිලා යන වෙලාවට. ඒ කියන්නේ unmount එකේදී තමයි මෙන්න මෙයා call වෙන්නේ. මම මෙතනට දාගන්නවා unmount කියලා. මෙන්න මෙහෙම. දාලා මම මේක save කරනවා. එතකොට ඔයාලට බලන්න පුළුවන් මෙතන තියෙනවා your name is Randik කියන එක මේක print වුණා. හැබැයි මේක print උනේ නැහැ. හැබැයි මම මේකේ මොකක් හරි දැන් පොඩි change එකක් කරනවා. ඊට පස්සේ කරලා මම මේක save කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි unmount එක call වුණා. ඊට පස්සේ තමයි මෙන්න මේක ආපහු print උනේ. ඒ කියන්නේ එතනදී උනේ මොකද්ද? මේක unmount උනා. ඒ කියන්නේ මම මේක change කරලා save කරනකොට ආපහු මේක re-render වෙන නිසා component එක එතකොට මෙන්න මේ unmount එක call වුණා. ඒක call වෙලා තමයි ඊට පස්සේ ආපහු මේ mount එකක් call උනේ. එතකොට ඒ කියන්නේ දෙවෙනි වතාවෙත් තමයි මේක call උනේ. එතකොට ඔයා දැන් ආයේ මේක මොකක් හරි change එකක් කරලා මේක save කරන්න කිව්වොත් එහෙම
පළවෙනි එක අන්මවුන්ට් එක වෙලා තමයි දෙවෙනි එක ආපහු මවුන්ට් වෙන්නේ. මම හිතනවා ඔයාලට ඒක පැහැදිලි ඇති කියලා. එතකොට මෙන්න මේ ක්‍රමයට ඔයාලට පුළුවන් component will unmount කියන life cycle method එක ඔයාගේ class component එකක තියෙන React hooks පාවිච්චි කරලා implement කරන්න මෙන්න මේ ක්‍රමයට. මම හිතනවා ඒක ඔයාලට පැහැදිලි ඇති කියලා. එතකොට මම class component එක ගැන කියලා දෙනකොට ඔයාලට මේ වීඩියෝ එකේදී කියලා දුන්නා කොහොමද timer එකක් වගේ දෙයක් හැදුවට පස්සේ ඒ දේ අපි clear කරගන්නේ අදාළ කරන component එක unmount වෙනකොට කියලා. මම හිතනවා ඔයාට පුළුවන් ඒ එක්සාම්පල් එක මෙතෙන්ට පාවිච්චි කරලා මෙන්න මේ මම කියලා දුන්න ක්‍රමයට ඉම්ප්ලිමන්ට් කරලා බලන්න ඇත්තට මේ ටයිමර් එක ඔයාට ක්ලියර් කරගන්න පුළුවන්ද කියලා කොම්පොනන්ට් එක අන්මවුන්ට් වෙන වෙලාවට. මම මේ සම්බන්ධ වැඩිම කතා කරන්න යන්නේ නැහැ. මේක තමයි සාමාන්‍ය ඉම්ප්ලිමන්ටේෂන් එක ඔයාට මොන හරි දෙයක් අන්මවුන්ට් කරගන්න ඕන නම් ඔයා පාවිච්චි කරන්න ඕන දේ. එතකොට මම හිතනවා අපි කලින් කරපු වීඩියෝ එක බලාගෙන ඔයා ක්ලාස් කොම්පොනන්ට් එක අපි කරපු දේ use effect පාවිච්චි කරලා ඒ විදිහට කරලා try කරලා බලන්න පුළුවන් කොහොමද ඇත්තට මේක වැඩ කරන්නේ කියන එක. අනිත් දේ තමයි අපි කතා කරා වගේ මෙන්න මේ කරන use effect එක මෙතෙන්ට බලාපොරොත්තු වෙන්නේ අපි කිව්වා function එකක් තමයි බලාපොරොත්තු වෙන්නේ. එතකොට මෙන්න මේ function එක promise එකක් වෙන්න බෑ. කියන්නේ ඔයා දන්නවා async function වලට හදන්න පුළුවන්. අපි ඉස්සරහට කතා කරමු කොහොමද කරන්න කියලා. උදාහරණයක් විදිහට ඔයා හිතන්න ඔයාගේ API call එකක් තියෙනවා. ඔයා API එකට කතා කරනකොට ඒක ඔයාට wait වෙලා ඉන්න වෙනවා යම් කිසි වෙලාවක් response එක එනකම්. එතකොට අන්න ඒ වගේ ඔයාට මේ promises පාවිච්චි කරලා ඔයාට implement කරන්න පුළුවන් async function හදලා. එතකොට ඒ වගේ දෙයක් කරනවා නම් ඇත්තටම ඔයා දන්නවා ඔයාගේ async function එකක් හදනකොට async කියන මෙන්න මෙහෙම keyword එක ඔයා මුලට දාන්න ඕනේ. දාලා තමයි ඔයාට function එකක් හදන්න පුළුවන්කම තියෙන්නේ. මේ සම්බන්ධව ඔයා දන්නේ නැතිනම් අපි මේ ගැන කතා කරමු ඉස්සරහට. හැබැයි ඔයා React වල use effect කියන එක එහෙම නැත්නම් React වල මොකක් හරි ඔයා hook එකක් පාවිච්චි කරනවා නම් ඔයා මෙන්න මේ දෙන function එක මේ වගේ promise type එකේ function එකක් වෙන්න බෑ. ඒක නිකම්ම function එකක් වෙන්න ඕන. මේක promise එකක් වෙන්න බෑ. ඒ කියන්නේ කෙලින්ම මේ function එකට මොන හරි දෙයක් return කරන්න පුළුවන් හැකියාව තියෙන්න ඕනේ. ඔයා දන්නවා promise එක කියලා කියන්නේ future එකේදී execute වෙන්න පුළුවන් function එකක් කියන එක. එතකොට මොන හරි දෙයකට එයා wait වෙලා බලන් ඉන්න වෙනවා මේ function එකේ result එක එළියට දෙන්න නම්. එතකොට මේ වගේ promisable functions ඔයාට පාවිච්චි කරන්න බෑ use effect එකක් ඇතුළේ. ඒක හොඳට මතක තියාගන්න. එතකොට ඔයාට මොනවා හරි asynchronous code එකක්, ඒ කියන්නේ ඔයාට මේක ඇතුළේ implement කරන්න වෙනවා නම් ඔයාට කරන්න තියෙන ක්‍රම තමයි අපි ඇත්තටම මේක API call එකක් වගේ දෙයක් අපි implement කරනකොට මේක ගැන කතා කරමු. මම දැනට ඔයාට දලා අදහසක් දෙන්නේ කොහොමද මේ වගේ implementation එකක් කරන්න කියලා. පළවෙනි දේ තමයි ඔයාට පුළුවන් මෙන්න මෙහෙම call to API කියලා මෙන්න මේ වගේ එකක් හදා ගන්න පුළුවන්. එතකොට ඒක async function එකක් විදිහට ඔයාට හදා ගන්න පුළුවන් මෙන්න මෙහෙම. එතකොට ඔයාට මෙතෙන්ට පුළුවන් implement API call. හරි මොකක් හරි promisable implementation වලට මෙතන තියන්න පුළුවන්. එතකොට මෙන්න මෙතනදී පුළුවන් call to API කියන එකට මෙන්න මෙතන කතා කරන්න. එතකොට මෙන්න මේ ක්‍රමයට මේක වැඩ කරනවා. එතකොට ඒක ගැටලුවක් නැහැ. මොකද ඔයාලට බලා ගන්න පුළුවන් මේ කියන function එක async නෙමෙයි. හැබැයි මේක async විදිහට හදාගත්තා. එතකොට මේක එක ක්‍රමයක්. හැබැයි මේ වගේ ක්‍රම මට recommend කරන්න බෑ. හේතුව තමයි මම හිතන්නේ හොඳම වැඩේ තමයි මෙන්න මේ වගේ implementation මේක ඇතුලේ තියන්න එපා. ඒව අරගෙන ඔයා එලියෙන් තියාගන්න මෙන්න මෙහෙම හදලා ඔයා මේකට කමෙන්ට් කරගෙන මොකද්ද මේකට මේකෙන් ඇත්තට වෙන්නේ වගේ දෙයක් කරලා ඒකට කතා කරන එක කියන්නේ ඒකට කෝල් කරන එක ඔයා මේක ඇතුලේ මේ විදිහට එක ලයින් එකකින් කරගත්තට කමක් නැහැ. මම කියන්නේ මෙහෙම මේ asynchronous function හදන එකත් මේක ඇතුලට දාගන්න එපා. එතකොට ඔයාට අනවශ්‍ය කෝඩ් ඇඩ් වෙලා ඔයාට මේකේ වෙන්නේ මොකද්ද කියන එක තේරුම් ගන්න අපහසුතාවයක් වෙන්න පුළුවන්. අනිත් දේ තමයි මීට අමතරව ඔයාට පුළුවන් asynchronous call එක මේක ඇතුලේම implement කරන්න ඕන නම් ඔයාට තව තියෙන ක්‍රමයක් තමයි ඔයාට කරන්න පුළුවන් මෙන්න මෙහෙම. ඔයාට පුළුවන් async කියලා දාලා ඔයාට පුළුවන් මෙතන මෙන්න මේ විදිහට anonymous async function එකක් හදාගන්න. හදලා ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට එයාට call කරන්න. එතකොට මෙතනදී වෙන්නේ anonymous function එකක් හදලා එයාට එහෙමම call කරලා දානවා අපි. එතකොට මේ React hook එක trigger වෙන්නේ මොන වෙලාවේද? එතකොට immediately මෙයා async function එකක් මෙතන හදාගෙන තියෙනවා. එයාට ඔයාට මෙන්න මේ ක්‍රමයට කතා කරන්න පුළුවන්. කියන්නේ call කරන්න පුළුවන්. එතකොට එයා execute වෙනවා. උදාහරණයක් විදිහට මම මෙතන console.log එකක් දාලා මම මෙතන async fun කියලා මම දාගන්නම් දැනට. දාලා මම මේක save කරොත් ඔයාට බලා ගන්න පුළුවන්. මෙතන async fun කියන එක print වුණා. ඒක print වෙන්න හේතුව මේ block එක call වෙනකොට මෙතනදී මෙයා මේක ඇතුළට කතා කරනවා. කරලා ඉවරලා මෙන්න මේක ඇතුළේ තියෙන එක මේ විදිහට print කරලා දානවා. එතකොට මම හිතනවා ඔයාට ඒකත් පැහැදිලි ඇති කියලා. ඔයාට මේ ක්‍රමයට පුළුවන් use effect එක පාවිච්චි කරන්න. මම හිතනවා මේ වීඩියෝ එකේදී ඔයාට use effect එක සහ use state එක පාවිච්චි කරන විදිහ හොඳට පැහැදිලි වෙන්න ඇති කියලා. ඔයාට ගැටලු තියෙනවා නම් ඔයාට පුළුවන් අපේ comment section එකේ දාන්න. අපි ඉස්සරහට කතා කරනවා තවත් React වල තියෙන hooks ගැන.
ඒත් එක්කම අපිට මේ use effect එකේ තව advanced implementation අපිට කතා කරන්න වෙනවා. අපි advanced applications හදනකොට අන්න ඒ වෙලාවට අපි ඒ අදාළ කරන advanced concept ගැන කතා කරමු. මම හිතනවා දැනට මේ idea එක ඔයාලට තිබුණා නම් ඇති වෙයි කියලා use effect hook එක සහ use state කියන React hook එක පාවිච්චි කරන්න. ඔයාලට මොන හරි ගැටලු තියෙනවා නම් මම කිව්වා වගේ ඔයාලට පුළුවන් අපේ comment section එකේ mention කරන්න. ඒ වගේම පුළුවන් ඔයාලට අපේ WhatsApp group එකට join වෙලා ඒකෙදී ඔයාලට ඕන කරන දේවල් ප්‍රශ්න අපෙන් අහන්න පුළුවන්. ඔයාගේ මොන හරි දෙයක් තියෙනවා නම් අනිත් අයත් එක්ක share කරගන්න පුළුවන්. ඒක නිසා ඔයා මේ WhatsApp group එකට එක්ක join වෙන්න. ඒක අනිත් අයටත් උදව්වක් වෙනවා වගේම ඔයාලටත් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්කම තියෙනවා. හරි. ඔයා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරන්න. මේ වීඩියෝ එක වෙනත් කෙනෙක්ට වටිනවා කියලා තේරෙනවා නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක අනිත් අය අතර share කරන්න. එතකොට යාලටත් පුළුවන් මේ දේවල් ගැන ඉගෙන ගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකදී හම්බෙමු. තවත් React hook එකක් ගැන කතා කරන්න. ඔයාට සුබ දවසක්.